මාර බුදියාවක් නේ මල්ලි බුදියලා තියෙන්නේ. බුදිය ගන්න. බුදියලා නම් කමක් නෑ. ටිකක් ඉඳ ගන්න ගිහිල්ලා කඩන් වැටුණා. අන්න ඒකනේ කියන්නේ. බුදිය ගන්න තියෙන ඇඳේ ඇයි මල්ලි ඉඳ ගන්නේ? දැන් ඉඳ ගන්න තියෙන පුටුවේ බුදිය ගත්තොත් මොකද වෙන්නේ? කඩාගෙන වැටෙන්නේ. අන්න ඒ වගේ බුදිය ගන්න තියෙන ඇඳේ ඉඳ ගත්තොත් මොකද වෙන්නේ? කඩාගෙන වැටෙන්නේ. අපි අවශ්‍යතාවය තමයි සැපයුමු දේ. අපි වගකීමක් ඇතුව වැඩ කරන්නේ. ලොකු මැනේජ්මන්ට් එකක් එක්ක යන කොම්පැනි එකක් මේ. මේකේ ක්‍රියේටිව් ඩිරෙක්ටර්ස්ලා ඉන්නවා, මේකේ ඉංජිනේර්ස්ලා ඉන්නවා, මේකේ ක්වොලිටි චෙකර්ස්ලා ඉන්නවා, පාස් වෙලා ඉන්නවා, පාස් වෙලා බෝලයා ඉන්නවා, මං ඉන්නවා ඕන විදියට. කැතයන් පවා ගහන්නේ ඒ අය ෆ්‍රොක් ගාලා. එහෙව් කීර්ති නාමයක් තියෙන මේ කොම්පැනි නම කැත වෙන විදිය වැඩ කරන්න එපා මල්ලි. කොටින්ම කිව්වොත් පුදිය ගන්න තියෙන ඇඳේ ඉඳ ගන්න යන්න එපා මල්ලි. ඈ?